ආයිබෝන් මේක තුල ඉන්නේ APS online YouTube channel එකත් එක්ක. අදත් මම ඔයාලට අරන් ආවේ Binance සම්බන්ධව අලුත්ම වීඩියෝ එකක්. ඉතින් මම මුලින්ම ඔයාලට Binance එකේ future trade කරලා ගත්ත පුංචි profit එකක් පෙන්නලා ඉන්නම්. ඉතින් මේ තමයි මගේ future account එක. future account එකේ දැන්ට පැය දෙකකට විතර කලින් මම USDT 0.431 ඒ කියන්නේ පුංචි මුදලක් margin එකට දැම්මා loan position එකට enter උනේ. ඉතින් මෙතනදී මම enter වෙච්ච version එකට 0.431ට මට USDT 2.24ක profit එකක් තියෙනවා. මේක presentation එකක් විදිහට බැලුවොත් 481ක ප්‍රොෆිට් එකක් තියෙනවා. ඒ කියන්නේ මම පුංචි මුදලක් දාලා මට මේ වගේ ප්‍රොෆිට් එකක් ආවා කියන්නේ මම මෙතනට ඩොලර් 2-3ක් වගේ දාලා තිබ්බොත් මට සාමාන්‍ය ඩොලර් 10කට වැඩි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේකට මට ගියේ විනාඩි 2ක වගේ කාලයක්. ඉතින් මම මෙතන දැම්මේ පුංචි මුදලක් කියන්නේ මම මේ මුදල ආවත් එකයි නැතත් එකයි කියලා දැම්මේ. ඉතින් මේක මට නැති වුණත් කිසිම ගැටලුවක් නැහැ. පොඩි මුදලක් දාලා තියෙන්නේ. ඉතින් මම ෆෙයා එක විදිහට තෝරගත්තා ZIL USDT ෆෙයා එක. ඉතින් මම chart එකත් පොඩ්ඩක් පෙන්නන්න. මම ඉන්නේ day chart එකේ. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ලොකු green candle එකක් තියෙනවා. ඉතින් මෙතනින් අපි හොඳ confirmation එකක් අරගෙන position එකකට enter වුණාට පස්සේ අපිට මේ වගේ හොඳ profit එකක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. හරි දැන් මම හිතනවා මට මේ ඇවිත් තියෙන profit එක ඇති කියලා. මම පොඩි මුදලක් දාලා තියෙන්නේ. පොඩි කියන්නේ පොඩි මුදලක් දාලා තියෙන්නේ. ඉතින් මේ පොඩි මුදලට මට මෙච්චර profit එකක් තියෙනවා කියන්නේ හොඳටම ඇති. මම මේක close කරනවා. හරි මම trading history වලට ගිහිල්ලා පෙන්නන්නම්. මට ඒ trade එකට හම්බෙලා තියෙන profit එක ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. USDT 2.23ක profit එකක් ඇවිල්ලා තියෙනවා. USDT 0.43ක ප්‍රමාණයක් මම trade එකට දාලා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට trade කරලා profit ලබා ගන්න. ඉතින් ඔයා මුලින්ම ඒ කියන්නේ අලුත්ම කෙනෙක් නම් ලොකු මුදල් දාන්න එපා. ඔයාලට නැති වුණත් එකයි ඇති වුණත් එකයි කියලා පොඩි මුදලක් දාලා trade කරන්න පුළුවන්. ඉතින් කොහොමද මේ විදිහට trade කරලා profit ලබා ගන්න කියලා දැනගන්න කැමති නම් ඔයාලට පුළුවන් මගේ channel එකට ඇවිල්ලා Binance සිංහල කියලා playlist එකක් තියෙනවා. ඉතින් මේ playlist එකේ Binance සම්බන්ධව හැම දෙයක්ම තියෙනවා. ඔයාලට පුළුවන් Binance account එකක් හදාගන්න තැන ඉඳන් spot trading, future trading වගේම Binance සම්බන්ධව හැම දෙයක්ම දැනගන්න වීඩියෝ ගණනාවක්ම තියෙනවා. මේ playlist එකේ link එක මම ඕනනම් description එකේ දාලා තියන්නම්. හරි ඊට අමතරව ඔයා future trade කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයා position එකකට enter වෙන්න කලින් මාකට් එක හැසිරෙන ආකාරය පිළිබඳ පොඩි හරි අවබෝධයක් තියෙන්න ඕන. ඔයාට හිතා ගන්න පුළුවන් වෙන්න ඕන ඉදිරියේදී මාකට් එක කොයි විදිහටද හැසිරෙන්නේ කියලා. ඉතින් ඒක ඔයාලට එක්ස්පීරියන්ස් එකෙන්ම තමයි ලබා ගන්න හැකියාවක් තියෙන්නේ. ඒ වගේම ඔයා ටෙක්නිකල් ඇනලයිස් සම්බන්ධව දැනුමක් නැති කෙනෙක් නම් ඔයාට දැනගන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි ඔටෝ ටෙක්නිකල් ඇනලයිස් ඇප්ලිකේෂන් එකක් යූස් කරන එක. ඉතින් නොමිලේ ඔටෝ ටෙක්නිකල් ඇනලයිස් ලබා දෙන ඇප්ලිකේෂන් එක සම්බන්ධ කරපු වීඩියෝක් තියෙනවා. ඔයාට පුළුවන් අන්න ඒ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන්න. වීඩියෝ එක බලලා ඒ ඇප්ලිකේෂන් එකේ settings ටික හදාගන්න. මේ වීඩියෝ එකේ link එකත් මම පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක හරහා ටෙක්නිකල් ඇනලයිස් කරලා දුන්නාට පස්සේ එයා දෙන ඉන්ෆර්මේෂන් වලට අනුව අපිට පුළුවන් යම් කිසි පොසිෂන් එකකට enter වෙන්න. ඉතින් මේ ඇප්ලිකේෂන් එකත් ඔයා දාගන්න. ඊට අමතරව ඔයාට ට්‍රේඩ් කරන්න වෙලාවක් නැත්නම් ඔයාට පුළුවන් Binance එක හරහා බොට් කෙනෙක් ලව්ව ඔටෝ ට්‍රේඩ් කරවන්න. ඉතින් මේකටත් ඔයා කිසි මුදලක් වැය කරන්න අවශ්‍ය වන්නේ නැහැ. මේ බොට් ගේ settings ටික හදාන්න විතරයි තියෙන්නේ. ඔයා දැන්ටමත් අහලා ඇති Binance එකේ තියෙනවා strategy trading කියලා. ඉතින් strategy trading පාවිච්චි කරලත් ඔයාට පුළුවන් ලොකු profit එකක් ලබා ගන්න. ඉතින් මේ සම්බන්ධවත් ඔයාට අවබෝධයක් නැත්නම් මම ඒ සම්බන්ධ කරපු වීඩියෝ එකකුත් තියෙනවා. ඒ වීඩියෝ එකේ link එකත් ඕනනම් පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් මේ හැම දෙයක්ම වැදගත් වෙන්නේ ක්‍රිප්ටෝකරන්සි සම්බන්ධව උනන්දුවක් දක්වන අයට. ඉතින් ඔයාට කෝස් එකක් කරන්නත් පුළුවන් මුදල් ගෙවලා. නමුත් කෝස් කරන්න එපා. ඔයා මුදල් ගෙවලා ක්‍රිප්ටෝකරන්සි සම්බන්ධව ඉගෙන ගන්නවා. self study කරන්න අනිවාර්යෙන් ඔයාට පුළුවන්. නොමිලේම මේ දේවල් ඉගෙන ගන්න YouTube එක හරහා. ඉතින් ලංකාවේ හොඳ channel තියෙනවා ක්‍රිප්ටෝකරන්සි සම්බන්ධව ගන්නන. ඒ වගේම පිටර channel උත් තියෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් මගේ channel එකටත් ඇවිල්ලා ගොඩක් දේවල් ඉගෙන ගන්න. කවුරුත් කිව්ව පළියට ඔයා ක්‍රිප්ටෝ ආයෝජනය කරන්න එපා. මුලින්ම ඔයා ක්‍රිප්ටෝ ගැන ඉගෙනගෙන ඉන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ආයෝජනය කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් trading වලට එන්න. trading වලට එන්නත් ඔයා ලොකු experience එකක් ගන්න ඕන. ඉතින් experience එක ගන්න ඔයා පොඩි මුදලක් වැය කරන්න. පොඩි මුදලක් වැය කරලා ඔයාට පුළුවන් විදියට ඔයා experience එක ගන්න. ඉතින් පොඩි මුදල නැති වුණත් එකයි ඇති වුණත් එකයි කියලා හිතාගෙන මේ මුදල වැය කරලා experience එක ගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ක්‍රිප්ටෝ වලින් දිගු ගමනක් යන්න. ඉතින් මේ දේවල් තමයි මට අද මේ වීඩියෝ එකකින් ඔයාලට පැහැදිලි කරන්න අවශ්‍ය වුණේ. ඔයාලට ඉතින් ක්‍රිප්ටෝ සම්බන්ධව ඉගෙන ගන්න කැමති නම් ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න. ඔයාලට ක්‍රිප්ටෝ සම්බන්ධව හරි Binance සම්බන්ධව හරි තියෙන ගැටලු පහළ comment section එකේ අනිවාර්යෙන් comment කරන්න. මම ඔයාලට උදව් කරන්නම්. එහෙනම් අලුත්ම වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.